විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයේ අයවැය විවාදයේ ඊයේ දවසේ පවත්වනු ලැබුවා. පළමුවෙන්ම ඒ අයවැය වෙනුවෙන් අදහස් දක්වපු සහයෝගය දක්වපු සියලු දෙනාටම ස්තුතියත් පළ කරනවා. විශේෂයෙන්ම කරුණු කීපයක් මම හිතනවා අපිට දීර්ඝව කරුණු දක්වන්න නොහැකි වෙච්ච කරුණු කීපයක් තියෙනවා. පළවෙනි කාරණාව විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගත කිරීමේ කාරණාව සම්බන්ධයෙන් දීර්ඝ කාලයක් මේ රටේ මේ පිළිබඳව කතා බහට ලක් වුණා. පසුගිය සඳුදා කැබිනට් මණ්ඩලය විදුලි බල මණ්ඩලය ප්‍රතිව්‍යුහගත කිරීම වෙනුවෙන් ලබා දුන් වාර්තාව අනුමත කිරීමත් ඒ වගේම විදුලි බල නව විදුලි බල පනතක් වෙනුවෙන් ඉදිරිපත් කළ තිබුණු යෝජනාවලිය සඳහා අනුමැතිය ලබා දීලා තියෙනවා. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා නව විදුලි බල පනත එළඹෙන සති දෙක ඇතුළත ගැසට් කිරීමටත් ඒ වගේම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමටත් ජනවාරි මාසය තුල මේ කටයුත්ත පාර්ලිමේන්තුවේ විවාදයට ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. යම්කිසි හේකින් ආකාරයකින් අධිකරණමය කටයුතු නිසා ප්‍රමාදයක් තියෙනවා නම් ජනවාරි මාසයේ කියන කාල සීමාව වෙනස් වෙයි. නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ පෙබරවාරි මාසයේ අවසන් වෙන්න පෙර විදුලි බල මණ්ඩලය වෙනුවෙන් විශේෂම විදුලි බල ක්ෂේත්‍රය වෙනුවෙන් යෝජනා කරලා තිබෙන නව පනත සම්මත කර ගැනීම සඳහා ඉදිරිපත් කරන්න. මේ පනත තුලින් විශේෂම ඊයේ පාර්ලිමේන්තුවේත් වැරදි මත කීපයක් ඉදිරිපත් කෙරුණා. විශේෂම මෙහි යෝජනා කළ තියෙන ව්‍යුහය තමයි අපේ විදුලි ජනනය සම්ප්‍රේෂණය සහ බෙදා හැරීම කියන එක වෙන් කිරීම. අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් unbundling of the services. ඒතර අපේ සාමාන්‍ය විදුලි ජනනයේ අපි යෝජනා කරලා තියෙන්නේ සමාගම් 4ක් බවට පරිවර්තනය කරන්න. එහි ජල විදුලියට ආශ්‍රිත සියලුම දේවල් 100%ක් රජයේ පාලනයේ යටතේ ඉදිරියටත් පවත්වාගෙන යන ආකාරයට එක් සමාගමක් බවට පත් කරන්න. ඒ අනුව මහවැලි, ලක්ෂපාන, සමනලව කියන මේ ජලාශවලත් මේ කාරණා සියල්ලම එක සමාගමක් බවට පරිවර්තනය කිරීම. ඒ වගේම නොරොච්චෝලේ බලාගාරය එක් සමාගමක් ලෙසටත් අපේ රටේ තියෙන අනෙකුත් සියලුම දැවිතෙල් ඉන්ධන බලාගාර සියල්ලම එක සමාගමක් යටතේත් අපේ පුනර්ජනීය බලශක්තිය දැනට තියෙන අපේ මන්නාරමේ ඒ මන්නාරමේ තියෙන බලාගාර සහ ඉදිරියේදී ඉදි කරන්න බලාපොරොත්තු වෙන පුනර්ජනීය බලශක්ති සමාගම් එක ආයතනයක් යටතේ පවත්වාගෙන යන්න. සම්ප්‍රේෂණ කටයුතු වෙනම සමාගමක් හැටියටත් ඒ වගේම ප්‍රධාන පාලක පද්ධතිය National System Operator ඒක තමයි ඉතාමත්ම වැදගත්ම වෙන ආයතනයේ බවට පත් වෙන එක 100%ක් රජයේ අයිතිය යටතේ ඉදිරියටත් පවත්වාගෙන යන්න තමයි යෝජනා කරලා තියෙන්නේ. ඊට අමතරව අපේ දැනට විදුලි බල මණ්ඩලයේ වෙන් වෙලා තියෙන distribution divisions ඒ කියන්නේ බෙදා හැරීමේ අපේ තියෙන කලාප 4ක් DD1 DD2 ඉඳලා DD4 වෙනකන් ඒ කලාප 4 වෙනම සමාගම් 4ක් බවට පරිවර්තනය කර කාර්යක්ෂමව පවත්වාගෙන යන්න. මේ විදුලි බල මණ්ඩලයේ ප්‍රතිව්‍යුහගත කිරීමේ සහ විදුලි බල ක්ෂේත්‍රයේ ප්‍රතිව්‍යුහගත කිරීමේ ප්‍රධානම අරමුණ බවට පත් වෙන්නේ විශේෂයෙන්ම කාර්යක්ෂමතාවයේ වැඩි කිරීමටත් ඒ වගේම තියෙන නාස්තිය නැති කිරීමටත් ඒ වගේම විශේෂයෙන්ම ගුණාත්මක විදුලි සැපයුමක් අවම මුදලකට පාරිභෝගිකයන් වෙත අකණ්ඩව ලබා දීමේ වැඩපිළිවෙල සහතික කරන්න. ඒ අනුව ලෝකයේ අනෙකුත් රටවල් හා සම්බන්ධයෙන් තිබෙන නීති අනපනත් පිළිබඳව අපි අවධානය යොමු කරලා තියෙනවා. මේක සතියක් දෙකක් ඇතුලේ මාසයක් ඇතුළත තුල ගෙනාපු එකක් නෙවෙයි. පසුගිය මාස 12ක පමණ කාලය මේ සඳහා අවශ්‍ය උපදෙස් ලබාගෙන විශේෂම දේශීය වශයෙන් ඉන්න බලශක්ති විදුලි බල ක්ෂේත්‍රයේ ප්‍රවීණයන් ඔවුන්ගේ අදහස් යෝජනා ඒ වගේම විදුලි බල මණ්ඩලයේ පාර්ශවකරුවන් විදුලි බල මණ්ඩලයේ නිලධාරීන් වෘත්තීය සමිති මේ සියලු දෙනාගේ වගේම විශේෂම ආසියානු සංවර්ධන බැංකුව ලෝක බැංකුව ජයික ආයතන USAID ආයතන කියන සංවර්ධන නියෝජිත ආයතන වලත් තාක්ෂණික සහාය
ලබාගෙන ඔවුන් ලබා දුන් උපදේශකවරුන්ගෙනුත් අවශ්‍ය දැනුම අත්දැකීම් ලබාගෙන සකස් කරන ලද කෙටුම්පතක්. ඒ කෙටුම්පත ඉදිරිපත් කිරීමෙන් පසුව අපි බලාපොරොත්තු වෙනවා මේ කටයුතු කරගෙන යන්න. ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙන්නේ විදුලි බල ක්ෂේත්‍රයේ නියාමන ආයතනයේ වශයෙන් මහජන උපයෝගිතා කොමිසම තවදුරටත් ඉදිරියටත් ඒ ආකාරයෙන්ම කටයුතු කරගෙන යන නීති සැලසුම් මේ තුල සකස් කිරීම. විශේෂයෙන්ම කාරණා කීපයක් තව මතු වුණා. සේවකයන්ගේ අර්ථ සාධක අරමුදල්, සේවකයන්ගේ විශ්‍රාම වැටුප් පිළිබඳව කටයුතු කරන්නේ කොහොමද කියන එක. ඒකට වෙනමම සමාගමක් දැනට සේවකයන්ට හිමි විශ්‍රාම වැටුප් සහ අර්ථ සාධක දීමනා ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. නව සේවකයන් බඳවා ගැනීමේදී පමණක් ඔවුන්ට ආවේනික වෙච්ච වෙනමම නීති මාලාවක් සකස් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපි පසුගිය අවුරුද්ද තුල විදුලි බල මණ්ඩලයේ සහ khනිජ තෙල් නිධිගත සංස්ථාවේ මේ කාර්යක්ෂමතාවය වැඩි කිරීමට, ව්‍යුහය වෙනස් කිරීමට සහ අපේ වියදම් පාලනය කර ගැනීම වෙනුවෙන් අපි විශේෂ වැඩපිළිවෙළ කීපයක් ක්‍රියාත්මක කරා. අපි දන්නවා පහුගිය වසර තුල ඉන්ධන මිල වැඩිවීම, විදුලි බිල වැඩිවීම කියන කාරණා විශේෂයෙන්ම අපිට පුරුදු දේවල් නෙමෙයි. මොකද දීර්ඝ කාලයක් තිස්සේ විවිධ රජයන් යටතේ විදුලි බිල ඒකාකාරීව පවත්වාගෙන ඇවිල්ලා තියෙනවා 2014 ඉඳලා 2022 අගෝස්තු මාසෙ දක්වා. ලෝකෙ කිසිම රටක අවුරුදු 9කට ආසන්න කාලයක් ඒකාකාරීව විදුලි බිල පවත්වාගෙන ඇවිල්ලා නැහැ. ඒක පවත්වාගෙන ඉන්න පුළුවන්කම ලැබුණේ විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ පැවති රජයන් වලට ඒ සඳහා මහා භාණ්ඩාගාරයේ විසින් විශාල මුදලක් ආයෝජනය කරා විදුලි බල මණ්ඩලයටත් ඒ වගේම ලංකා khනිජ තෙල් නිධිගත සංස්ථාවෙන් ණය වශයෙන් ඉන්ධන ලබා දීම කියන කාරණා. දැන් අපි 2014 ඉඳලා 2022 කියන කාලය ගත්තොත් එහෙම මේ කාල වකවානුව තුල විශාල වශයෙන් මහා භාණ්ඩාගාරයේ මගින් රුපියල් බිලියන 500කට වැඩි මුදලක් ආයෝජනය කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ ලබා දීපු සහනාධාර වල කොටසක් පියවීම සඳහා. තවත් කොටසක් තමයි තියෙන්නේ සහනාධාර වශයෙන් ඉන්ධන වශයෙන් ලැබිච්ච මුදල්. ඒ පියවුවත් පහුගිය අවුරුද්ද වෙනකොට රුපියල් බිලියන 250ක පමණ අලාභයක් තිබුණා විදුලි බල මණ්ඩලය. අපි විදුලි ගාස්තු ක්‍රමවේදය නව ගාස්තු ක්‍රමවේදයක් ලැටිට සකස් කරේ විශේෂම වියදම් ආවරණය කර ගැනීමේ පදනම් මත පමණයි. මේ වියදම් මත සකස් කරන ලද මේ ගාස්තු ක්‍රමය තුල ඊයේ දවසෙත් පාර්ලිමේන්තුවේ කියවුණා පසුගිය මාස දෙකේ ඇතිවෙච්ච වැසි තත්ත්වය නිසා අධික ලාභ ලබන තත්ත්වයකට විදුලි බල මණ්ඩලය පත් වෙලා තියෙනවා කියන. මට කියන්න පුළුවන් වෙන්නේ සංඛ්‍යා ලේඛන විදුලි බල මණ්ඩලයේ තියෙන මූල්‍ය සංඛ්‍යා ලේඛන අනුව විදුලි බල මණ්ඩලයේ ඊයේ දවසෙත් මට ලබා දීපු මූල්‍ය සංඛ්‍යා ලේඛන අනුව ඔක්තෝබර් මාසයේ අවසානයේ වෙන විට විදුලි බල මණ්ඩලය ජනවාරි මාසේ පළවෙනිද ඉඳලා ඔක්තෝබර් මාසේ අවසානයේ දක්වා එහෙම නැත්නම් නොවැම්බර් මාසේ පළවෙනිද දක්වා ඒ කාල පරාසය තුල තවමත් ඉන්නේ රුපියල් බිලියන 12ක පාඩුවක් සමග. නමුත් ඔක්තෝබර් මාසයේ සහ නොවැම්බර් මාසයේ ගත්තොත් එහෙම අධික වර්ෂාවක් ලැබුණා අපිට වෙනදට වැඩිය. උපකල්පනය කරපු ප්‍රමාණයට වැඩිය. ඒ වගේම පුරවකතන කරපු ප්‍රමාණයන් වලට වැඩිය. නමුත් අපි දන්නවා හැම අවුරුද්දකම ඔක්තෝබර් නොවැම්බර් කියන මාසවල ජල විදුලියෙන් වැඩි කොටසක් උත්පාදනය වෙනවා. ඒ මාස දෙක සාමාන්‍යයෙන් විදුලි බල මණ්ඩලයට ලාභ ලබන මාස දෙකක් බවට පත් වෙනවා. දැන් ඔක්තෝබර් මාසේ ගත්තොත් එහෙම රුපියල් බිලියන 16ක මෙහෙයුම් ලාභයක් ලැබලා තියෙනවා විදුලි බල මණ්ඩලය. ඒ මෙහෙයුම් ලාභයත් එකතු කරාම තමයි අර සමස්ත අලාභයේ තියෙන රුපියල් බිලියන 11ක. නමුත් අපි බලාපොරොත්තු වෙනවා නොවැම්බර් මාසේ ලැබිච්ච වැසි තත්ත්වයත් එක්ක අර අලාභය අපිට පියව ගන්න පුළුවන් වෙනවා නොවැම්බර් මාසේ වෙන විට. දෙසැම්බර් මාසේ වෙන විටත් වැසි තත්ත්වය තවදුරටත් වර්ධනය වෙලා ජල විදුලියෙන් උත්පාදනය කරන්න පුළුවන් වුණොත් යම්කිසි හේකින් අපිට දෙසැම්බර් මාසේ 31 වෙනකොට අපිට සම්පූර්ණ අලාභය පියවා ගැනීමට හැකි වුණොත් අපි රජයක් වශයෙන් අපි නැවතවතාවක් විදුලි බිල සංශෝධනය කරලා ඒ ප්‍රතිලාභය පාරිභෝගිකයන් වෙත ඒ ජනතාව වෙත ලබා දෙන්න කටයුතු කරන්න තීන්දුව කළා තියෙනවා. ඒ නිසා මේ පරිවර්තනය සිදු කළ තියෙන්නේ අප්‍රේල් මාසයේ දක්වා තමයි විදුලි බිල සංශෝධනය යෝජනා කරලා තියෙන්නේ. අප්‍රේල් මාසයේ තමයි අපිට ඊළඟ සංශෝධනය සඳහා යෝජනා වෙලා තියෙන්නේ. නමුත් මෙහෙයුම් ලාභයක් එහෙම නැත්නම්
සුද්ධ ලාභයක් විදුලි බල මණ්ඩලයට ලැබෙනවා නම් ඒ ලාභයේ වරප්‍රසාදය ඒ සහනය ජනතාව වෙත ලබා දීම සඳහා අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම අපේ රටේ බොහෝ දෙනෙක්ට තියෙන ගැටලුව තමයි මේ විදුලි බිල අඩු කිරීම වෙනුවෙන් රජය ගන්න ප්‍රතිපත්ති තීන්දුව. දීර්ඝ කාලයක් තිස්සේ ප්‍රතිපත්ති තීන්දුව නොගැනීම නිසා සහ ගත්ත ප්‍රතිපත්ති තීන්දුව ක්‍රියාත්මක නොකිරීම නිසා අපිට බොහෝ විදුලි බලාගාර අපිට අහිමි වෙලා තියෙනවා. එක පැත්තකින් ගත්තොත් එහෙම විවේචන තියෙනවා, සමහරවිට මේක සිදු කළ යුතුද කියලා ප්‍රශ්න නැගෙනවා. නමුත් අපි ගත්තොත් එහෙම සාම්පූර් බලාගාරය 2016 අවුරුද්දේ තමයි තීන්දුවක් ගන්නේ. එවකට පැවති රජය මේක ප්‍රතිපත්තිමය වශයෙන් ඉදි කරන්නේ නැහැ කියන එක. නමුත් ඒ ඉදි කිරීම සඳහා විශාල කාලයක් විශේෂයෙන්ම සාම්පූර් බලාගාරයේ ගිවිසුම්ගත වීම, ශක්්‍යතා වාර්තා ඇති කිරීම, අධ්‍යයන කටයුතු කිරීම, ඒ සඳහා අවශ්‍ය අනෙකුත් අවසරයන් ලබා ගැනීම මේ කියන කාරණා වෙනුවෙන් අවුරුදු 7ක පමණ කාලයක් ගත කරලා තියෙනවා විදුලි බල මණ්ඩලයත් එවකට පැවති රජයනොත්. නමුත් 2016 ඒ තීන්දුව ගැනීමේදී එයට විකල්ප බලාගාරයක් හැටියට යෝජනා කරන්නේ කුමක්ද කියන එක පිළිබඳව කටයුතු කරලා නැහැ. එහි ඉදිකිරීම් කටයුතු ආරම්භ කළත් නැහැ. ඒතර මේ සාම්පූර් බලාගාරය යෝජනා කළ තිබුණේ පළවෙනි පද්ධතිය මෙගවොට් 600යි. මේ මෙගවොට් 600 තමයි 2020 වැඩ අවසන් කරන්න නියමිත වෙලා තිබුණේ. 2016 මාර්තු මාසේ නවත්තලා දානවා. නමුත් ඒක නවත්තලා දාන්න නැතුව ක්‍රියාත්මක වුණා නම් 2020 මාර්තු මාසේ අවසන් වෙන්න තිබුණේ. ඒ නිසා ඒ සාම්පූර් බලාගාරයේ අහිමිවීමේ අලාභය තමයි රටට රුපියල් බිලියන 95ක් වාර්ෂිකව. ඒතර 2021ත් රුපියල් බිලියන 95ක්, 2022ත් රුපියල් බිලියන 95ක්, 2023ත් රුපියල් බිලියන 95ක්. ඒතර අපි මේ රුපියල් බිලියන 95ක මුදලක් අපි වැය වෙලා තියෙන අමතර මුදලක් අපිට ඉන්ධන මලින් අපේ එහෙම නැත්නම් වෙනත් විකල්ප ක්‍රම වලින් අපේ විදුලිය ජනනය කිරීම. ඒ නිසා මේක එක පැයකින් එහෙම නැත්නම් කෙටි කාලයක් තුල කරන්න පුළුවන් දේවල් නෙවෙයි බලාගාර ඉදි කිරීම කියන කාරණා. අපි දැන් රජයක් වශයෙන් අපි සූදානම් වෙලා ඉන්නෝ මහා පරිමාණ ව්‍යාපෘති 5ක් හඳුනාගෙන තියෙනවා. කඩිනමින් ක්‍රියාත්මක කරන්න අපි 6ක් හඳුනගෙන තිබුණා. නමුත් අපිට පේනවා සාම්පූර් බලාගාරයේ විශේෂයෙන්ම සූර්ය පැනල මත ඉදිවෙන බලාගාරයේ යම් පාරිසරික ඇගයීම් වාර්තා ප්‍රමාදයක් අපිට පේනවා. නමුත් අපි බලාපොරොත්තු වෙනවා තවත් අඳුනාගත්ත ව්‍යාපෘති 5ක් මේ වර්ෂයට පෙර ගිවිසුම් ගත වෙලා අවසන් කරන්න. එතන අඩුම තරමේ ඊළඟ අවුරුදු 2-3 වෙනකට මේ බලාගාරවල විදුලි බල පද්ධති දෙකතු කරන්න. එකක් අදානි ව්‍යාපෘතිය මෙගවොට් 500ක සුළම් බලාගාරය. ඊළඟට මෙගවොට් 100ක සියමලාණ්ඩුවේ සූර්ය පැනල මත විදුලිය ලබා ගැනීම. ඒ වගේම හම්බන්තොට ප්‍රදේශයේ මෙගවොට් 150ක් නවතවතාවක් සූර්ය පැනල මත. ඒ වගේම මඩකලපු ඔඩ්ඩමාවඩි ප්‍රදේශයේ මෙගවොට් 100ක් සූර්ය පැනල මත. ඒ වගේම පුණකරි ප්‍රදේශයේ මෙගවොට් 700ක සූර්ය පැනල සමග බැටරි පද්ධතියත් එක්ක විදුලිය ජනනය කිරීමේ ව්‍යාපෘති. දැන් අපි ඊයේ දවසේ දැක්ක පාර්ලිමේන්තුව නියෝජනය කරන සමහර විපක්ෂයේ മന്ത്രിවරුන් චෝදනා එල්ල කරනවා අධික මිලවලට තමයි අපි විදුලිය ගන්න උත්සාහ කරන්න කියලා. එකක් අපි තේරුම් ගන්න ඕන පහුගිය කාලවල විදුලි බල මණ්ඩලය ටෙන්ඩර් කරලා තියෙන විදුලි ව්‍යාපෘති වලින් අවසානයේ දක්වා ඇවිල්ලා තියෙන ව්‍යාපෘති කීයක්ද කියන එක. පහුගිය අවුරුදු 15ක 20ක කාලය ගත්තොත් එහෙම ටෙන්ඩර් කරපු ව්‍යාපෘති වලින් සාමාන්‍යයෙන් ඉදිකිරීම අවසන් වෙන්නේ 10%යි. ටෙන්ඩර් කරන අගයට නෙවෙයි අවසානයේදී විදුලිය අලෙවි කරන්නේ. අපි කොච්චර ටෙන්ඩර් කරත් වැඩක් වෙන්නේ නැහැ. අවම මුදල කියලා ලන්සුව ඉදිරිපත් වුණාට ඒ ලන්සුව ඉදිරිපත් කරන පුද්ගලයා ඒ ඉදිකිරීම අවසන් කරලා විදුලිය අලෙවි කරන්නේ නැත්තම්. අපි ටෙන්ඩරුත් කරනවා, අවම මුදලත් ගන්නවා, අපි හැම දෙයක්ම කරනවා විදුලිය මිලදී ගැනීම ඇරෙන්න. නිසා විදුලිය මිලදී ගැනීමට නම් ඒ අවශ්‍ය පරිසරය නිර්මාණය කරලා දෙන්න ඕන ආයෝජකයන්ට සුදුසු ඒ ආයෝජකයන් හැටියට එන තාක්ෂණික වශයෙන් ඒ අත්දැකීම් තියෙන එවැනි ව්‍යාපෘති කර හැකි පුද්ගලයන්ට. එනිසා අපි බලාපොරොත්තු වෙන්නේ එක පැත්තකින් ඉන්ධනවලට යන වියදමට වඩා අඩු වියදමකින් අපිට පුනර්ජනීය බලයෙන් අපිට කරන්න පුළුවන් නම් ඒක තමයි ආණ්ඩුවේ පළවෙනි පරමාර්ථය බවට පත් වෙන්නේ. ප්‍රමුඛතාවය බවට පත් වෙන්නේ.
ඉන්ධන වලට වැය කරලා අපි ඉන්ධන මිලදී ගන්න, ගල් අඟුරු මිලදී ගන්න වැය කරන රුපියල් 50ක 60ක සාමාන්‍ය තත්ත්වයට වැඩිය රුපියල් 30ක 35ක අපිට ගන්න පුළුවන් නම් පුනර්ජනීය බල ශක්තිය ඒක තමයි අපි ප්‍රමුඛතාවය බවට පත් කරගෙන තියෙන්නේ. ඒ නිසා එවැනි ව්‍යාපෘති කඩිනම් කිරීම සඳහා රජය වශයෙන් අපි මැදිහත් වෙලා ඒ අවශ්‍ය තීන්දුව තීරණ ගන්නවා. ඒ ගැනීමේදී ඊළඟ අවුරුදු 2 වෙන විට ඒ විදුලි පාරිභෝගිකයන්ට ඒ සහනය ඒ ආකාරයෙන් ලැබීමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි විදුලි බල මණ්ඩලයේ විශේෂම පහුගිය කාලේ විශේෂම කතාබහට ලක් වෙච්ච කාරණා තමයි නව බඳවා ගැනීම, වැටුප්තල, ප්‍රසාද දීමනා කියන කාරණා. පසුගිය වසර තුල අපි විදුලි බල මණ්ඩලයට කිසිම ස්ථිර සේවකයෙක් බඳවා ගන්න කටයුතු කළා නැහැ. සමහර ක්ෂේත්‍ර තියෙනවා ඉංජිනේරුවන් තාක්ෂණික වශයෙන් අවශ්‍ය නිලතල පමණක් මං හිතන්නේ සීමා වෙච්ච తాවකාලික පදනමේ 30කට ආසන්න ප්‍රමාණයක් පමණයි විදුලි බල මණ්ඩලයේ තාක්ෂණික වශයෙන් අවශ්‍යතාවයන් වෙනුවෙන් පුරවලා තියෙන්නේ. ඒ වගේම පහුගිය අවුරුද්දේ ප්‍රසාද දීමනා ගෙවීම් නවත්තලා තියෙනවා. එතන මේ අවුරුද්දේ ඉඳලා යෝජනා වෙලා තිබුණා ලබන අවුරුද්ද වෙන විට 25%ක වැටුප් වර්ධකයක් ලබා දෙන්න පහුගිය කාලවල තිබුණ ඒකාබද්ධ ගිවිසුම් අනුව. නමුත් අපි රජයේ ප්‍රතිපත්ති තීන්දුවක් ගත්තා එවැනි ගිවිසුම් වලින් ඉවත් වෙන්න ඒ අනුව ඒ 25%ක වැටුප් වර්ධක ප්‍රසාද දීමනා එම නැත්නම් නව බඳවා ගැනීම දේශපාලන වශයෙන් බඳවා ගන්න පත්වීම මේ කියන සියල්ලම විදුලි බල මණ්ඩලය තුලත් ලංකා khනිජ තෙල් නිධිගත සංස්ථාව තුලත් පසුගිය අවුරුදු 1කමාරක කාලය තුල අපි නවත්තලා තියෙනවා. ඒක ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙන්නේ කළමනාකරණය කරමින් මානව සම්පත් විගණනයක් කරමින් අවශ්‍යතාවය අනුව පිරිස බඳවා ගන්න. දැන් අපි උදාහරණයක් ඇටියට ගත්තොත් එහෙම විදුලි බල මණ්ඩලයේ අපි ගත්තොත් එහෙම පර්මනන්ට් කාඩර් එක කියන එක. පර්මනන්ට් කාඩර් එකේ 26000ක පමණ පිරිසක් ඉන්නවා. ඒකෙන් දැන් විදුලි බල මණ්ඩලයේ ඉන්නේ 21000ක පිරිසක්. සාමාන්‍ය කාලයක නම් වෙන්නේ අර 21000 26000 බවට නැවත පිරවීම සඳහා 5000ක් බඳවා ගැනීම. නමුත් අපි උත්සාහ කරන්නේ මේ 21000ටත් වැඩිය තව අඩු කරන්න පුළුවන්ද? පර්මනන්ට් කාඩ් එක රිවයිස් කරලිවලා සංශෝධනය කරලිවලා අපේ අවශ්‍යතාවය අනුව බලාගාරවලට අවශ්‍ය පිරිස කවුද? අපේ තියෙන සම්ප්‍රේෂණ රැහැන් පද්ධතිය නඩත්තු කරන්න අවශ්‍ය පිරිස කවුද? බෙදා හැරීම් අංශයට කවුද අවශ්‍ය වෙන්නේ? මේ කියන කාරණා පිළිබඳව අවධානය යොමු කරන්න. සමහර සේවාවන් තියෙනවා අපිට අවුට්සෝස් කළ හැකි වෙනත් පුද්ගලයෝ හැටියට. ඒ නිසා අපිට එවැනි දේවල් අපිට සිදු කරන්න වෙයි. මොකද වියදම් පැත්තෙන් ගත්තොත් එම සමහර ඒවා තියෙනවා අවුට්සෝස් කරන එක විදුලි බල මණ්ඩලයට ලාභයි ඉන්න නිලධාරීන්ගෙන් කරනවට වැඩිය. ඉන්න නිලධාරීන්ට සමහරලාට ගෙවන අතිකාල දීමනා එහෙම නැත්නම් වෙනත් දීමනා මේ කියන කාරණා එහෙම නැත්නම් අපිට තියෙන ප්‍රවාහන වියදම් මේ කියන කාරණා සියල්ලම සැලකිලිට ගත්තම සමහර සේවාවන් තියෙනවා අවුට්සෝස් කරන එක අපිට ඊට වැඩිය මූල්‍යමය වශයෙන් වාසිසහගත වෙනවා. ඒ නිසා එවැනි සේවාවන් තවදුරටත් අවුට්සෝස් සර්විසස් හැටියට පවත්වාගෙන යන්නත් තාක්ෂණික වශයෙන් අවශ්‍ය සේවාවන් තවදුරටත් ඉදිරියට ඒ ආකාරයෙන් පවත්වාගෙන යන්න. නමුත් මම විශ්වාස කරනවා දැන් මේ විදුලි බල මණ්ඩලය ගත්තොත් එහෙම විශේෂයෙන්ම තාක්ෂණික වශයෙන් අවශ්‍ය පිරිස් ඉංජිනේරුවන් ඒ වගේම තාක්ෂණික නිලධාරීන් මෙවැනි පිරිස් වලට වැටුප්තල සංශෝධනය විය යුතුයි. ඔවුන් අනෙකුත් අපේ තියෙන කලාපීය රටවල් වල ප්‍රමාණය හා ඒකාබද්ධ වෙන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට මේ පිරිස රඳවා ගන්නත් පුළුවන්කම තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ අපේ වියදම් අපි වැඩි වෙනවා කියන එක. අර සේවකයන් ප්‍රමාණයෙන් ඒක අඩු කරගෙන ඒ වියදම ඇතුළේ ඒක කළමනාකරණය කර ගැනීම සඳහා තමයි උසස් වීම් වලටත් ඒ වගේම දීමනා ලබා දීමේදීත් ප්‍රසාද දීමනා ලබා දීමේදීත් කාර්යක්ෂමතාවයේ පදනම් වෙච්ච ක්‍රමවේදයක් අනුගමනය කරන්න මේ ආයතන දෙකටම අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම විශේෂයෙන්ම පහුගිය කාලේ කතාබහට ලක්වෙච්ච තවත් කාරණාවක් තමයි ඊයේත් මම මේකට පිළිතුරු ලබා දුන්නා. බොහෝ දෙනෙක් කියපු දේශපාලන සටන් පාඨයක් තමයි දැන් පවුල් ලක්ෂ 8ක් පවුල් ලක්ෂ 9ක් අඳුරේ ඉන්නෝ අපේ රටේ කියන එක. මේක මම හිතන්නේ වැරදි තොරතුරු පදනම් වෙලා ඉදිරිපත් කරපු කාරණාවක්. විදුලි බල මණ්ඩලය ලබා දුන්න සංඛ්‍යා ලේඛන අනුව විදුලි බල මණ්ඩලයේ ඔක්තෝබර් මාසයේ අවසාන වෙන විට මේ වසරේ පමණක් විදුලි බිල ගෙවීමට නොහැකි වෙච්ච 5,80,000ක පමණ පිරිසකගේ විදුලිය විසන්ධි කරලා තිබුණා. ඒ වගේ මේක නැවතවතාවක් සම්බන්ධ වෙලා තිබුණා. ඒ තොරතුරු අරගෙන තමයි විදුලිය විසන්ධි කරපු ප්‍රමාණය මෙන්න මෙච්චරයි කියන එක දාලා තිබුණේ. නමුත් ඊට පෙර අවුරුදු ගත්තත් අවුරුදු 2017 ගත්තත් 2018 ගත්තත්
2019 කියන අවුරුදු ගත්තත් ඒ හැම අවුරුද්දෙම මාස 12ක් තුල විදුලිය විසන්ධි කරපු සහ විදුලිය නැවත සම්බන්ධ කරපු ප්‍රමාණය 5 ලක්ෂය ඉක්මවලා තියෙනවා. මේ අවුරුද්දේ ඒ අවුරුද්ද වලට සාපේක්ෂව ටිකක් ප්‍රමාණය වැඩි. නමුත් විශාල වෙනසක් තිබුණේ නැහැ. 2020 සහ 21 කියන වසර දෙක පමණයි අපේ රටේ ලක්ෂයකට අඩු සංඛ්‍යාවකට විදුලිය විසන්ධි කිරීම සහ සම්බන්ධතා ලබා දීලා තියෙන්නේ. මොකද කොවිඩ් වසංගතයේ පැවති කාලේ විදුලිය විසන්ධි කිරීමක් සිදු වෙච්ච නැති නිසා. ඒ නිසා අපි 2020-21ත් එක්ක සංසන්දනය කරන්න බෑ 23 සංසන්දනය කරන්න වෙන්නේ 2019-18 කියන වර්ෂ දෙකත් එක්ක. ඒ වගේම ඔක්තෝබර් මාසයේ අවසාන වෙනකොට දැන් විදුලිය විසන්ධි කරාම විදුලිය නැවත ලබා ගන්න බැරි වෙච්ච ප්‍රමාණය හෝ විදුලි පාවිච්චියෙන් ඈත් වෙච්ච ප්‍රමාණය අපිට බලන්න බෑ. විදුලි බල මණ්ඩලයට විසන්ධි කරාට පස්සේ ආයේ කනෙක්ෂන් එකක් ගත්තද නැද්ද කියන ප්‍රමාණය නෙවෙයි. අපේ පද්ධතියේ තියෙනවා ගෘහස්ත කාණ්ඩේ පාරිභෝගික ඉන්නවා ලක්ෂ 60කට වැඩිය. ඊළඟට ආගමික සිද්ධාස්ථාන තියෙනවා 27000ක් පමණ. ඊළඟට තියෙනවා හෝටල්, කර්මාන්ත, රජයේ ගොඩනැගිලි, කඩසාප්පු. මෙවැනි සියලුම දේ ගත්තොත් එimhe පාරිභෝගිකයෝ ලක්ෂ 90ක් පමණ ලක්ෂ 80ක් පමණ ඉන්නවා විදුලි බල මණ්ඩලේ. මේ ලක්ෂ 80ක පමණ පාරිභෝගික සම්බන්ධ කියන්නේ සම්බන්ධතාවයන් ප්‍රමාණය. මේ සම්බන්ධතාවයන් ප්‍රමාණයෙන් ඔක්තෝබර් මාසෙ වෙන විට පහුගිය මාස තුනේ දල සාමාන්‍යයක් හැටියට ගත්තොත් එහෙම ඒකක කීයක්වත් පාවිච්චි නොකරමු. ඒ කියන්නේ 0 unit consumption. යුනිට් බිඳුවක් පාවිච්චි කරලා තියෙනවා. යුනිට් බිඳුවක් කියලා කියන්නේ එක්ක පාවිච්චි කරලා නැහැ එක්ක විසන්ධි වෙලා. ඒක තමයි තියෙන කාරණාව. ඒ යුනිට් බිඳුව තියෙන සම්බන්ධතා සංඛ්‍යාව 35000යි අපේ ඇවරේජ් එක පහුගිය මාස තුනේ. ඒ නිසා කවුරු කියනවා ලක්ෂ 8ක් අඳුරේ ඉන්නවා කියන එක ඒක නෙමෙයි යථාර්ථය. 35000කට වැඩි අඩු පිරිසක් තමයි අර 0 යුනිට් වල ඉන්නේ පහුගිය මාස 3ක ඇවරේජ් එක ගත්තත් ඒකෙනුත් අපි දන්නේ නැහැ කොටසක් ඇති පාවිච්චි නොකරන ඒවා කොටසක් ඇති විසන්ධි කරපු ඒවා. නමුත් ඒක 35000කට වඩා අඩු ප්‍රමාණයක් කියන එක මේ වෙලාවේ මතක් කරන්න ඕන. ඒ වගේම චෝදනා ගණනාවක් එල්ලලා තුනා මම හිතනවා ජනතාවගේ පැත්තෙන් සාධාරණයි. සමහරට රුපියල් 1000ක බිලක්, රුපියල් 500ක බිලක්, රුපියල් ලක්ෂයක බිලක් තිබුණත් විසන්ධි කරලා නැවත ආපසු සම්බන්ධතාවයේ දෙනකට රුපියල් 3000ක මුදලක් ආය කරගන්නවයි සියලු දෙනාගේ. සමහර රුපියල් 500ට විසන්ධි වුණාම ආයේ කනෙක්ෂන් එකක් ගන්න රුපියල් 3000 හොයන එක ලේසි පහසු දෙයක් නෙවෙයි. අර 500 ගෙවා ගන්න බැරි හින්දා තමයි ඩිස්කනෙක්ට් වෙන්නේ. 3000ක් තව ගෙවන්න ඕනේ ඊට අමතරව. අපි විදුලි බල මණ්ඩලයට කිව්වා මේක වෙනස් කරන්න කියලා ක්‍රමවේදය. පසුගිය සතියේ විදුලි බල මණ්ඩලයේ අධ්‍යක්ෂක මණ්ඩලය ඒ වෙනුවෙන් තීන්දුව ගත්තා. ඉතින් අපි හිතනවා එළඹෙන මාසෙ ඉඳලා මේ විදුලි නැවත සම්බන්ධ කිරීමේදී ඒ විදුලි බිලට සාපේක්ෂව යම් ක්‍රමයක් ඔවුන් හදලා ඉදිරිපත් කරනවා. මට කියපු විදිහට මට නිශ්චිතව කියන්න බෑ මෙන්න මේක තමයි මූල්‍යමය ප්‍රමාණය කියන එක. මට ඔවුන් කිව්වේ රුපියල් 2000කට අඩු ප්‍රමාණයක් දක්වා 1000 2000 අතර ප්‍රමාණයකට අර විසන්ධි කිරීමේදී සහ නැවත විසන්ධි කරලා සම්බන්ධතාවය ලබා දීමේදී ඒ යන පිරිවැය පමණක්. ඒ කියන්නේ විසන්ධි කරන්න යන සහ කනෙක්ට් කරන්න යන පිරිවැය පමණක් අය කරගන්නේ ආකාරයට ඒක සංශෝධනය කරන්න කටයුතු කරනවා කියන එක. ඒ වගේම පහුගිය අවුරුද්දේ ජනවාරි මාසයේ මේ අවුරුද්දේ ජනවාරි මාසයේ වෙන විට අපිට තිබුණු බරපතලම ගැටලුව තමයි මූල්‍ය තත්ත්වයක් එක්ක 38000කට වැඩි පිරිසක් හිටිය පාරිභෝගිකයෝ මුදල් ගෙවලා සම්බන්ධතාවය ලබා ගන්න බැරුව. තියෙන උපකරණ නැතුව, අවශ්‍ය මීටර් නැතුව, අවශ්‍ය අපේ තියෙන රැහන් පද්ධති නැතුව බල්ක් සප්ලයි වෙනම හිටියා 1200ක් 38000ක් හිටියා අපේ වෙනම කනෙක්ෂන්. ඉතින් ඒ සියල්ලම මේ වන විට විදුලි බල මණ්ඩලයේ ගෙවීම් කරලා සම්බන්ධතාවය දෙන්න බැරුව අර වසරක පමණ කාලයක් හිටපු සියල්ලම සම්බන්ධතාවයන් මේ වෙන විට ලබා දීලා අවසන් කරලා තියෙනවා. ඒ විදුලි බල මණ්ඩලයේ මේ මූල්‍ය තත්ත්වය අනුව නඩත්තු කටයුතු දැන් සිදු කරමින් පවතිනවා. ඒ නඩත්තු කටයුතුත් එක්ක මේ කටයුතු සිදු වෙමින් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම අපි මේ රටේ පළවෙනි විශාල ප්‍රමාණයේ පාවෙන සූර්ය පැනල ව්‍යාපෘතිය වෙනුවෙන් සමනල ජලාශය කියන්නේ විදුලි බල මණ්ඩලයට අයිති ජලාශයක්. මොකද අනෙක් ජලාශවල අපි එහෙම කටයුතු කරන්න ගියාම වාරි මාර්ගයට අයිති සමහර ඒවා තියෙනවා මහවැලියකට අයිතිය තියෙන නිසා අපි අපේම අයිතිය තියෙන ජලාශයකින් පළමුවෙන් පටන් ගත්තා. ටෙන්ඩර් කැඳවීමක් කළා තියෙනවා. දෙසැම්බර් මාසේ 13 වෙනිදාට ටෙන්ඩර් එක අවසන් කරනවා.
ඒකෙදි ඉල්ලීම් ඉදිරිපත් කළා තියෙනවා මෙගාවොට් 200ක ජලය මත පාවෙන සූර්ය බලාගාර දෙකක් මෙගාවොට් 102ක් ඉදිකිරීම සඳහා යෝජනා කැඳවලා අපි බලාපොරොත්තු වන ඉතාමත්ම කඩිනමින් මේ කටයුතු අපිට අවසන් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මේ වනට ඉන්දියාවත් සමග විදුලි සම්බන්ධතාවය පිළිබඳව ඉන්ටර්කනෙක්ටිවිටිය සම්බන්ධයෙන් සාකච්ඡා අවසන් වෙමින් පවතිනවා. අපි විශ්වාස කරන ඉතාමත්ම කඩිනමින් මේ සඳහා ක්‍රියාත්මක කිරීමේ කාලවකවානු ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳව ගිවිසුම් ගතවීම පිළිබඳව අපි තීරණ ගැනීම සඳහාත් කටයුතු කරනවා. ඒ වගේම අහම්බන්තොට ප්‍රදේශයේ අපි නව පිරිපහදුවක් වෙනුවෙන් අපි කැඳවීම් කරා අභිලාෂ කැඳවීම් කරා එනවා අධ්‍යයන කටයුතු අවසන් කරලා තෝරා ගැනීමට ලක් කරා. ඒ තෝරා ගැනීමට ලක් කරේ සිනෝපෙක් සමාගම. ඒ සිනෝපෙක් සමාගමට ඒ අවශ්‍ය ගිවිසුම් ගතවීම වෙනුවෙන් කැබිනට් මණ්ඩලයට අනුමැතිය දැන් ඉදිරිපත් කළා තියෙනවා. පසුගිය බදාදා කැබිනට් අනු කමිටුව ඒ සඳහා අනුමැතිය ලබා දීලා තියෙනවා. සඳුදා එළඹෙන සඳුදා න්‍යාය පත්‍රයේ අවසාන තීන්දුව වෙනුවෙන් ඒක යොමු කරලා තියෙන නිසා අපි බලාපොරොත්තු වෙනවා අඟහරුවාදා වෙන විට මේ පිළිබඳව නිල වශයෙන් දැනුවත් කරලා ගිවිසුම් ගතවීමේ කටයුතු කරන්න. මෙය ලංකාවට එකතු වෙන බලශක්ති ක්ෂේත්‍රයේ ප්‍රධානතම ආයෝජනය බවට පත්වෙයි. අඩුම තරමේ අපි බලාපොරොත්තු වෙන්නේ ඩොලර් බිලියන ඇමරිකානු ඩොලර් බිලියන 4.5ක ආයෝජනයක් සමග විශේෂයෙන්ම අපනයන කේන්ද්‍ර කරගත් සහ අපේ රටේ අවශ්‍යතාවයන් වලටත් අවශ්‍යතාවයන් සම්පූර්ණ කරන ආයෝජනයක් බවට පත් වෙන්නේ. මේකෙන් අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම පෙට්‍රොකෙමිකල්ස් පෙට්‍රෝලියම් ප්‍රොඩක්ට්ස් කියන දෙක khනිජ ඉන්ධන සහ ඒ ආශ්‍රිත අනෙකුත් නිෂ්පාදන මේ රටෙන් අපනයනය කිරීමෙන් යම් අපනයන ආදායමක් අපේ රටට ලබා ගැනීම. මේක අපි බලශක්ති කේන්ද්‍රස්ථානයක් බවට රට පරිවර්තනය කිරීමේ ප්‍රධාන පියවරක් බවට පත් වෙනවා. ඒ වගේම සිනෝපෙක් සමාගම මේ වෙන විට මෙහෙයුම් කටයුතු ආරම්භ කරලා තියෙනවා. ෂෙල් RM පාක් සමාගම ගිවිසුම් ගතවීම සිදු කරලා අවසන් කරලා තියෙනවා. ඔවුන් බලාපොරොත්තු වෙනවා ජනවාරි මාසේ 1 වෙනිදා ඉඳලා මෙහෙයුම් කටයුතු ආරම්භ කරන්න. අපිට දැනුවත් කරලා තියෙනවා ඕස්ට්‍රේලියානු අනිත් සමාගම දෙසැම්බර් මාසේ 7 වෙනිදා ගිවිසුම් ගතවීමට දින යෝජනා කරලා තියෙනවා කියලා. ඒ අනුව ඒ කටයුතු ඉදිරියේදී සිදුවන ආකාරයට අපි දැනුවත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. පසුගිය කාලේ අපිට තිබුණු බරපතලම චෝදනා අතර තිබුණේ කනිත් තෙල් නිධිගත සංස්ථාවේ ඉන්ධන නැතිවීම සහ ඉන්ධන නැව්වෙනුවෙන් ප්‍රමාද ගාස්තු ගෙවීම. 2022 අගෝස්තු මාසයේ ඉඳලා අපි අනුගමනය කරපු නව ප්‍රතිපත්ති ආනයන සැලසුම් මූල්‍ය තත්ත්වය ශක්තිමත් වීම. ප්‍රධානම කාරණාව තමයි ඉන්ධන පිරිවැය ආවරණය වන ගාස්තු ක්‍රමයක් නිර්මාණය කිරීමෙන් කනිත් තෙල් නිධිගත සංස්ථාවට අවශ්‍ය විදේශ විනිමය ගැනීමට අවශ්‍ය මූල්‍ය තත්ත්වය ස්ථාවර කිරීම. ඒ අනුව සැපයුම්කරුවන්ගේ විශ්වාසය දිනා ගැනීම. මෙන්න මේ කියන කාරණාත් එක්ක එකක් අපි ආනයනය කරන වියදම අපිට අඩු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. දෙක 2023 ජනවාරි මාසයේ ඉඳලා මේ දක්වා කිසිම ප්‍රමාද ගාස්තුවක් කිසිම සැපයුම්කරුවෙක්ට ගෙවලා නැහැ. ඒක විශාල ජයග්‍රහණයක්. මොකද පසුගිය වර්ෂයේ විශාල ප්‍රමාණයක් ප්‍රමාද ගාස්තු හැටියට රටේ තිබුණු එක පැත්තකින් විදේශ විනිමය හිඟය කනිත් තෙල් සංස්ථාවේ තිබුණු රුපියල් හිඟය මේ කියන කාරණා දෙකත් එක්ක අපිට ගැටලුවක් තිබුණා. නමුත් මේ වසරේ කිසිම ප්‍රමාදයකින් තොරව ආනයනය කරන්නත් ඒ වගේම සැපයුම්කරුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් පමණයි පහුගිය අවුරුද්දෙම අපිට හිටියේ. අපේ ලන්සු වලට ඉදිරිපත් වුණේ සමහර ලන්සු වලට ඉදිරිපත් වුණෙත් නැහැ සමහර අවස්ථාවල. නමුත් අපිට ජනවාරි මාසයේ ඉඳලා මේ දක්වා තිබුණම අඩුම තරමේ සැපයුම්කරුවෝ 6 දෙනෙක් ගෙන්වත් අපි ඉන්ධන ආනයනය කිරීම සිදු කරලා තියෙනවා. ඒ සියලුම දේ පහුගිය මාස කිහිපය තුළ සිද්ධ වෙලා තියෙන්නේ ටෙන්ඩර් මත පදනම් වෙලා පමණයි. ඒතර අපි ගත්තොත් එහෙම කොරල් ආයතනය, විටෝල් ආයතනය, පෙට්‍රෝ චයිනා ආයතනය, එප්ඩෙසා ආයතනය, BB එනර්ජි ආයතනය මෙවැනි ආයතන ගණනාවකින් පහුගිය කාලය තුල ඉන්ධන ආනයනය කළා තියෙනවා. ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා ටෙන්ඩර් ක්‍රමවේදය ඔස්සේ ලැබෙන අඩුම මිලට
අපේ ඉන්ධන ලබා ගැනීමේ කටයුතු සිදු කරන්නේ. ඒ වගේම ඊයේ දවසේ මම දැක්කා ප්‍රවෘත්ති ගණනාවක වැරදියට මම ප්‍රකාශ කරපු දෙයක් වාර්තා කළ තිබුණා. මට තීන්දුව ගන්න බෑ මේ රටේ බදු සම්බන්ධයෙන්. විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයට තීන්දුව ගන්න බෑ. ජනවාරි මාසේ දෙසැම්බර් මාසේ 10 වෙනිදා යෝජනා කළා තියෙනවා වැට් බදු සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ අනුමැතිය සඳහා ඉදිරිපත් කළා තියෙනවා. මම මේ පාර්ලිමේන්තුවේ මගෙන් ප්‍රශ්නයක් මතු කරා මන්ත්‍රී කීප දෙනෙක් වැට් බද්ද අදාළ වෙනවද කියලා ඉන්ධන වලට. වැට් බද්ද යෝජනා කළා තියෙනවා ඒක සම්මත වෙනවා නම් ඉන්ධන වලටත් ඒක ජනවාරි ඉඳලා අදාළ වෙනවා. මොකද මම ප්‍රකාශ කරේ වැට් බද්දෙන් සිදුවෙන වැඩිවීම අඩු කර ගැනීම සඳහා අපි මේ වන විට බලනවා අපි කනිත් තෙල් නීතිගත සංස්ථාවේ මුදල් අමාත්‍යාංශය හරහා අපිට වෙනත් විකල්ප ක්‍රමයකින් ඒක අඩු කරගන්න වෙනත් ක්‍රමයක් තියෙනවා කියලා වැට් බද්ද අඩු කර ගැනීම නෙවෙයි. මොකද ඉන්ධන මත තියෙනවා බදු තව කීපයක්. ඒ බදු වලින් සහ විශේෂයෙන්ම ලාභාංශ කොටසක්. කනිත් තෙල් නීතිගත සංස්ථාවට තියෙනවා 4%ක ලාභාංශ කොටසක් හැම ලීටරයකටම සෑම ඉන්ධන වර්ගයක් තුලම භූමි තෙල් වලට ඇරෙන්න. භූමි තෙල් වලට ලාභාංශ කොටසක් නැහැ. නමුත් 4%ක මෙහෙයුම් වියදෙන් පසුව ලාභාංශ කොටසක් තියෙනවා. නිසා ඒ තියෙන ලාභෙන් කොටසක් අඩු කරලා අර අපිට ඩීසල් වලට එහෙම නැත්නම් භූමි තෙල් වලට ඒ මිල වැඩිවීමකින් තොරව ඒ සහනේ ඒ ආකාරයෙන් එහෙම නැත්නම් ඒ මිල ඒ ආකාරයෙන් පවත්වාගෙන යන්න පුළුවන්ද කියන එක තමයි පිළිබඳව තමයි අපි සාකච්ඡා කරන්නේ. ඒ නිසා අපිට බදු ඉවත් කරන්න ඉල්ලන්න පුළුවන්. නමුත් ඒක මුදල් අමාත්‍යාංශය රජයේ ප්‍රතිපත්තිය හැටියට ක්‍රියාත්මක වෙනවා නම් ඒකට අපිට අනුගත වෙන්න සිද්ධ වෙනවා. නමුත් අපිට පේනවා ඉදිරි මාස කීපේ නැවත වතාවක් සීත ඍතුවෙන් නැවත වතාවක් අපි ඉවත් වෙලා යනකට සාමාන්‍යයෙන් හැම අවුරුද්දෙම සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, දෙසැම්බර් කියන මාසවල ඉහළ අගයක පවතින ඉන්ධන ලෝක වෙළඳපොලෙත් ඉල්ලුම වැඩි නිසා. නමුත් අපිට සාමාන්‍යයෙන් ජනවාරි, පෙබරවාරි වෙන විට එක ක්‍රමක්‍රමයෙන් අඩු වෙන ස්වභාවයක් හැම අවුරුද්දෙම පේනවා අපිට. ඒ වගේම අපිට ලැබෙන ඇණවුම් වල සහ අපි ලබා දීලා තියෙන ඇණවුම් වල මිල ගණන් දිහා බැලුවමත් යම් ආකාරයක අපිට පේනවා වැඩිවීමකින් තොරව ස්ථාවර වෙනවා සහ අඩු වෙන ස්වභාවයක් පේනවා. අඩුවීමේදී ඒ සහනය වැඩිවීමේදී ඒ මිලට සාපේක්ෂව වැඩිවීම වගේම අපි ආනයන මිල අපේ අඩුවීමේදී ඒ අඩුවීමත් ජනතාව වෙත සෑම මාසෙකම ඉන්ධන මිල සංශෝධනයේදී ලබා දෙන්න ඉදිරියටත් අපි කටයුතු කරනවා කියන එකත් මේ වෙලාවේ අපි මතක් කරනවා. මම හිතන්නේ මේ කාරණා කීපය තමයි මට විශේෂයෙන්ම ඔබතුමන්ලට දැනුවත් කරන්න සිද්ධ වුණේ. විශේෂයෙන්ම අපි ස්තුතිවන්ත වෙනවා පක්ෂ විපක්ෂ සියලුම മന്ത്രിවරුන්ට ඊයේ දවසේ විදුලි බල මණ්ඩලයේ එහෙම නැත්නම් විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශයේ අයවැය වෙනුවෙන් ඒ දක්වූ සහයෝගය වෙනුවෙන්. Minister, what was the demurrage cost last year? I don't have the exact numbers. My state minister made the speech yesterday with the exact numbers. I'll check. The other thing, the VAT, is it going to be 18% on every litre? How does it work? The VAT on petroleum products. VAT is 18%, yes. So it will be 18% on every litre, product, right? yeah. Right. And how much does it how much will it contribute to the revenue? 18% means what will be the revenue? You'll have to take out those calculations with the finance ministry. No, but it depends on the price, right? So the prices fluctuate every month. So it depends on the price. You can't set a target and say this is the revenue that you're going to generate. What has been decided is that VAT should be applied to all goods and services. So that way there is a revenue portion that the Ministry of Finance has estimated. So it is within that, but I can't say exactly what the number is because I don't know the prices of petroleum products, what it's going to be every month for the next 12 months. Okay. So it has to be on the retail value 18%. Third one, Minister, on the Adani's project, Adani's renewable energy product,
project, is it true that CEB has rejected their price because 0.14 cents, $0.14 per unit is much higher than the fossil fuel unit? No, CEB has not rejected any project. These are projects that are identified as should be implemented. The project scope has been identified. Project scope has been accepted. The CANC decides on the prices, not the CEB. The CANC is a official level committee. They will negotiate on the prices, but these are projects that will be implemented. Has it been accepted, the $0.14? I don't know what you're talking about. $0.14 per unit? I have no idea what you have discussed, because once the negotiations are done, then it will be passed to the cabinet. I will be only aware of the pricing and the negotiated prices once the CANC has made a decision. So it has not been made yet? No. ඇමතුමා විදුලි බිල සංශෝධනය කිරීමත් සමග ජනතාව ප්‍රකාශ කරනවා විදුලි බිල ගෙවා ගන්න අමාරුයි කියලා. මොනවා හරි සහනයක් ලබා දෙනවද ජනතාවට? නෑ, අපිට විදුලි ගාස්තුව තව සංශෝධනය කරන්න සිදු වෙන්නේ අප්‍රේල් මාසෙනේ. ඊට පෙර සංශෝධන සිදු වෙන්නේ නැහැ. මම නැවත වතාවක් කිව්වේ යම් කිසි ආකාරයක දැන් ඊයේ දවසේ කියලා තියෙන රුපියල් බිලියන 60ක අමතර ලාභයක් උපයලා තිනවා. ඒක වැරදි පුවතක්. මම කිව්වේ ඔක්තෝබර් නොවැම්බර් මාසේ පළවෙනිදා වෙන විටත් සමස්ත අලාභය මේ වසරේ තාම රුපියල් බිලියන 12කට ඉතාමත්ම අඩු ප්‍රමාණයකින් 12කට ආසන්න ප්‍රමාණයක තියෙන්නේ. ඒතර නොවැම්බර් මාසේ අනිවාර්යයෙන්ම මෙහෙයුම් ලාභයක් ලබනවා විදුලි බල මණ්ඩලය වැසි තත්ත්වයක් එක්ක වැඩි වශයෙන් විදුලි බලය ජනනය කරේ ජල විදුලියෙන්. දෙසැම්බර් මාසේ අපි දන්නේ නැහැ කොහොමද තත්ත්වය කියන එක. දෙසැම්බර් 31 වෙනිදාට තමයි අපි අපේ ගිණුම් සකස් කරන්නේ. ඒ සකස් කිරීමේදී යම් ලාභයක් දෙනවා නම් ඒ ලාභේ සහනය අපි පාරිභෝගිකයන් වෙත ලබා දෙන්න කටයුතු කරනවා. සංශෝධනයට යෝජනාව තියෙන අප්‍රේල් මාසේ තමයි, පෙබරවාරි මාසේ තමයි ඒතර අපි සාමාන්‍යයෙන් අපේ අර විදුලි ගාස්තු සංශෝධන යෝජනා ලබා දෙන්නේ. ඊට පෙර අපිට වෙන සංශෝධනයක් කරන්න පුළුවන් කමක් නැහැ. Mr. Minister, you said that the CEB staff was 21,000 at the moment. Is CEB overstaffed? You want my personal view or the official view? Personal view. Yeah. Official view is that there is 26,000 permanent cadres, and there is only 21,000 available. So the official view is that there is a 5,000 shortage. My personal view is if you had worked with 21,000 people for the last 1.5 years without any problems, we could further reduce that. So my personal view is it could be further reduced. It has to be managed better, but there are certain areas that we need to recruit people. Technical areas needs to be strengthened. Certain areas, of course, there is a surplus. Certain areas has to be outsourced. My personal view is positions such as security is not needed for a permanent staff. Those things can be outsourced. So in the future, of course, we can't get rid of the already recruited and permanent members now. But in the future, when we are recruiting for all these vacancies, we'll have to make a policy on which ones we are going to recruit and which ones we are going to outsource. So that is being done now. So we are getting the help of the development agencies. They have extended some experts to assist us in this. So the human resource part will be looked at carefully. It's a very sensitive area as well. We don't want to just throw out people and get rid of people in that way. There should be different schemes that should be adopted, that will be looked into, but no new recruitments will be taking place for the CEB. Then the disconnection and reconnection fee, you mentioned it was 3,000, and now you are trying to bring it down to 1,000 or 2,000, and also you mentioned it was outsourced. So these people have been making quite a profit from it, if it can be brought down to between 1,000 and 2,000. No, they are only paid a certain amount. So whatever excess has been a profit generated to the CEB. So that's what we have looked at, only to look at the exact charges that you need to go in for a disconnection and a reconnection. So they have revised those prices because
Certain areas were outsourced, certain areas were done by CEB staff, because in certain instances, even if you do a disconnection and a reconnection, sometimes the CEB staff is also called in for further assistance in some areas. So in those sort of areas, you can't have a fixed amount. So that's why we have asked them to revise it, not generating a profit for any outsourced company, but to bring it down between 1,000 and 2,000 rupees. And we've also looked at the possibility of doing these disconnections and reconnections with the existing staff. But unfortunately, when we do the, not me, once the CEB management has done the calculations on the feasibility of that, the cost of doing it in-house or outsource is cheaper than in-house cost. In-house adds to overtime, transportation cost, and other allowances. So certain services, this has continued for more than 2 decades. So certain services should be kept as outsourced, certain ones can be made permanent. Minister, I apologize if you've already updated us on this, but what is the status of the Sinopec project, and you all have a signing date for the project and also quantum of investment now? Thank you. Which project are you talking the about? The Sinopec refinery. I just mentioned it. It's at the cabinet level, so the cabinet first has to give approval. It's on the agenda for Monday. So once the cabinet gives approval, we will invite them to sign the agreements. Any dates or the quantum of investment, please? I mentioned that as well before. It will be about 4.5, minimum 4.5 billion investment. It will go up in value as and when they do the additions, but they have to first come and sign the agreements for us to give any more details. To sign the agreement, they have to first be given the approval. So the approval is still with the Cabinet of Ministers. It will go only to them on Monday. Thank you. Regarding the Sinopec project, environmental impact reports, have they been obtained or are they to be obtained? There have been multiple EIA reports done in the past also. So there were, if refineries were accepted to be established in the same area 3-4 years ago, there should not be a massive difference in that. So those have been conducted preliminary studies. Further studies will be done depending on the scope and how it's going to be established. I don't see any issue with a project of that scope being implemented with the new technology available globally. There are environmental friendly methods of doing certain things. Is there also an update on the power sharing line between India and Sri Lanka? I answered that as well in my speech. Sorry about that.